මේ හදන්නේ පුතේ අපේ පළවෙනි මාරු විභාගෙ තිබුණා. ඒක තෑගි දෙන්න මේ හදන්නේ. එතකොට මගේ බලංගොඩ පන්තියක් තියෙනවා 9 වසර. මේ තියෙන මගේ දෙපෑල පන්තිය 9 පන්තිය. හැබැයි මේ පාර මගේ වාර විභාගෙදී පළවෙනි වාර විභාගෙදී පුතේ 9 වසරේ වැඩිම ලකුණු අරන් තියෙන්නේ අපේ දෙපෑල මුල්ල පන්තියේ දුවෙක්. එහෙනම් ඒ දුවට වටිනා තෑග්ගක් තියෙනවා. හරි, තෑග්ග දෙන කලින් මෙන්න මේ කතාව කියන්න ඕන. මේ තෑග්ග දෙන්නේ පුතේ ඔයාලගේ හැකියාවන් වැඩි කරන්න. එතකොට ලබන පාර මේ තෑග්ග දරුවනේ බලංගොඩ මගේ පන්තියේ ළමයි ටික ගන්න බලාගෙන ඉන්නවා. එයාලා ගොඩක් පාඩම් කරනවා කියලා කිව්ව ලබන පාර. හැබැයි ඔයාලා මොකද කරන්න ඕනේ? ඔයාලා ඊට වඩා වැඩ කරන්න ඕනි. මේ තරගයක් තියෙන්නේ පුතේ මගේ. බලංගොඩ පන්තියේ ළමයි සහ මේ පන්තියේ ළමයි අතර තරගයක් තියෙන්නේ. ඒ තරගේ කවුද කියලා දන්නේ නෑ. හැබැයි මහන්සි වෙන තරමට ඔයාලට ප්‍රතිඵල අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. එහෙනම් පළවෙනි වාර විභාගයේ වැඩිම ලකුණු ලබාගෙන තිබෙන්නේ දෙපෑල මුල්ල පන්තියේ සෙත්මදුව. එන්න ඉස්සරහට. හරි.